මුතුමල සර් මේ 27 අලුත් පන්ති පටන් ගන්න කවද්ද? මේ සෙනසුරාදා. ඒ කියන්නේ 29 උදේ 8ට කුරුණෑගල සියොන් එකේ. සෙනසුරාදාම හවස 1ට මහනුවර IMS එකේ. ඉරිදා හවස 1ට කෑගල්ල ඇපෙක්ස් එකේ. එදාම ඒ කියන්නේ ඉරිදාම හවස 1ට ලයිව් දෙනවා ඔන්ලයින් ලයිව් ක්ලාස් එක පටන් ගන්නවා. දන්න අයට කියන්න. හරි. ෂෙයා කරන්න කියන්න. හරි සර්, හරි අනිවාර්යෙන්. 28 වෙනිදා උදේ 8ට 29ද? සිකුරාදා කොහෙද? සෙනසුරාදා. සෙනසුරාදා නේද? සිකුරාදා කියලාද මං කිව්වේ? නින්ද නොයන බයෝ පන්තිය දිනේෂ් මුතුගල 2027 නව පන්ති ආරම්භ කරයි. සියොන් කුරුණෑගල මාර්තු 29 උදෑසන 8ට, IMS Mahanuwara මාර්තු 29 දහවල් 1ට, ඇපෙක්ස් කෑගල්ල මාර්තු 30 දහවල් 1ට, ලංකාවටම ඔන්ලයින් මාර්තු 30 දහවල් 1ට. සියලු විමසීම් 070 244 33 22. ඔබේ වෛද්‍ය සිහිනය සැබෑ කරන ලංකාවේ වැඩිම ඒ ප්‍රතිශතයක් හිමි එකම ජීව විද්‍යා පන්තිය දිනේෂ් මුතුගල. නින්ද නොයන බයෝ පන්තිය. නින්ද නොයන බයෝ පන්තිය. මේ වීඩියෝ ෂෙයා කරන්න කියන්න. හරි. හරි පුතා. මේ සැරේ 2027 පන්ති ආරම්භ කරන්න විශේෂ මහන්සියක් මම සෝෂල් මීඩියා පැත්තෙන් උනේ නෑ. මම ගියා ගන්නෝරුවට පේර කෑල්ලක් ගත්ත කෑවා. කාලා මං කිව්වා සඳුන්ට මයික් එක දීපන් කියලා මයික් එක ගහගත්තා. සඳුන්ටත් ගැහුවා මයික් එක. මං සීරියස් කිය ඔයාලා හරිද? මම ඊට පස්සේ කිව්වා රයිට්. දුන්නා iPhone එක. iPhone නේද කියන්නේ? Apple ද මොකක් හරි. ඒක ගත්තා. ඊට පස්සේ මං කිව්වා උඹ දුවගෙන එන්න ඕන. මගේ මේ පේර කෑල්ල කන අතරේ උඹ එන්න ඕන. හරි? ඇවිල්ලා ටක් ගාලා අහන්න ඕන මුතුගල සර්. එතකොට මං ම්ම් ම්ම් කියලා බලනවා. මං බලනවා. මං අහන්න ඕන 27 පන්ති පටන් ගන්නෙ කවද්ද කියලා. මං ඒ දවසේ විස්තරේ කියනවා. මුතුගල සර් මේ 27 අලුත් පන්ති පටන් ගන්නෙ කවද්ද? ඕක ගත්ත 10 පාරක් විතර. ඇයි? මට අර වෙලාවල් මතක නෑ. මම 28 එන්න කියනවා 29. ඒ හින්දා මම මේ වීඩියෝ එකේ මැද මට වැරදුණු කෑල්ලකුත් දැම්මා. 28 වෙනිදා උදේ 8ට 29ද? සිකුරාදා කොහෙද? සෙනසුරාදා. සෙනසුරාදා නේද? සිකුරාදා කියලාද මං කිව්වේ? මේ වීඩියෝ එක තියෙනවා මගේ පේජ් එකේ ඕන පුළුවන් නම් ඒක ෂෙයා කරන්න. ඒක තමයි මගේ මේ සැරේ මාකටිං ටූල් එක. මාකටිං මැටීරියල් එක. මේ ෆීල්ඩ් එකට මාකටිං එපැයි. මේක ව්‍යාපාරයක් නේ. අපි ගැන අපි කියා ගන්න ඕන. වෙන කවුරුත් එන්නේ නෑ නේ කියන්නේ. වෙන උන් අපිට බනින එකනේ කරන්නේ. ඒක ඇඩ් එකක්. ඒකේ මං මයික් එකක් ගහගෙන තියෙන්නේ. ඒත් පල්ලෙහෙන් සමහර උන් අහලානේ මයික් ගහගෙන පාරේ යනවද? Why? මේ අපේ රටේ ළමයි හිතා ගන්න බැරි බූරුවෝ ටිකක් ඉන්නවා ඈ. අපි ඒ සෙට් එකම එක්කගෙන තමයි මේ රට දියුණු කරන්න යන්නේ. හරිද? ඒ කියන්නේ ගෙදර බල්ලත් එක්ක වෙඩින් එකට යනවා වගේ වැඩක් මේක. ලේසි වෙන්නේ නෑ. මේ වගේ පුදුම අඩු IQ level එකක් තියෙන ටිකක් එක තමයි අපි මේ ගේම් එක ගහන්න යන්නේ. ඒක ඇඩ් එකක් කියන්නේ ඒක ඇඩ් එකක්. ඒක හින්දා තමයි මයික් එක ගහගත්තේ. 29 උදේ 8ට කුරුණෑගල සියොන් එකේ. හවස 1ට මහනුවර IMS එකේ. ඉරිදා හවස 1ට කෑගල්ල ඇපෙක්ස් එකේ. ඉරිදාම හවස 1ට ලයිව් දෙනවා ඔන්ලයින් ලයිව් ක්ලාස් එක පටන් ගන්නවා. දන්න අයට කියන්න.